සමහර කෙල්ලෝ ඉන්නවා අවුරුදු ගාණක් තිස්සේ තනියම විඳවන. හිතට දැනුණු එකම එක මනුස්සයෙක්ට පුළුවන් වෙලා ඒකිගේ මුළු ජීවිතේම අවුල් කරන්න. මොන ප්‍රශ්නය ආවත් දාලා යන් නෑ කියද්දි මැණික කියලා බොරුවට පපුවට තුරුළු කරගෙන හාදු දෙද්දි ඉපදුණු දවසේ ඉඳන් හදපු වඩපු අම්මා තාත්තා පවා දාලා එවෙලෙම වුණත් ඒ පිරිමියත් එක්ක යන්න උන්ට පුළුවන්. ඒ තමයි ගෑනු ආදරය කරන විදිය. පොඩි දේටත් නාහෙන් අඬන, වෙන කෙනෙක් දිහා තමන්ගෙ එකා බැලුවොත් ඒකිව මරන්න හිතන, එහෙම ගෑනු ආත්මෙක ආදරේ විඳින්න පිරිමියෙක්ට ආත්ම ගානක පිනක් තියෙන්න ඕනේ. දන්නවද? අවාසනාවට යශෝධරාව වගේ ගෑනු දෙව්දත් කුලේ පිරිමින්ට රැවටුණා. අන්තිමට හැමදේම නැති කරන් ජීවිත කාලෙටම තනි වෙලා ඉන්න වුණා. මතක තියාගන්න. සමනල්ලු ඇවිත් පැණි බිව්වට ප්‍රවේසමට බඹරු රොන් ගන්න මල දලලා වියරුවට. ඒ නිසා ගෑනු ළමයෝ බාඳුරා මල් වලට ආදරේ කරලා ඒ මලටම අවසානයේ ගොදුරක් වෙන්න එපා. කොහේ හරි මතක තියෙන තැනක ලියලා තියාගන්න. ඕනවට වඩා ආදරේ කියන පිරිමි ගාව තිබුණේ තනිකරම බොරුව.